හරි එමනම් යාළුවනේ සුබ දවසක් SL ටෙක්නිකල් ඇකඩමි මගේ channel එකට ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා. අද මම ඔයගොල්ලන්ට අලුත් වීඩියෝ එකක් ගෙනාවා 11 kV switchGear siemens model එකක් කොහොමද අපි on off කරගන්නේ කියලා. අපි බලමු ඔය කට්ටියට පේන ඇති මේ model එක ඇවිල්ලා siemens. එතකොට අපි siemens switchGear එක කොහොමද on off කරගන්නේ? අපි බලමු. මෙතන තියෙනවා earth එක. දැනට earth එක කට් එකේ තියෙන මේ switchGear එක on එකේ තියෙන නිසා ඔය කට්ටියට පේනවා ඇති මෙතන ඉන්ඩිකේෂන් ලයිට් තුනක් ඉන්ඩිකේට් වෙනවා. මේ switchGear එක on එකේ තියෙන්නේ. එතකොට මේ path එක complete වෙන line එක තමයි මේ තියෙන්නේ. එතකොට අපිට මේ path එක කට් වෙනවා නම් මෙතනින් මේ earth එක කට් වෙලා තියෙන විදිහටම switchGear එකෙන් කට් වෙනවා. ඒ කට් වුණාම තමයි අපිට පල්ලයට විදුලිය ගමන් කරන්නේ නැති වෙන්නේ. එතකොට අපි කොහොමද බලමු මේ switchGear එක on off කරගන්නේ? මම මීට කලිනුත් ඔයාලට කියලා දුන්නා ඇලස්ටෝන් switchGear එක කොහොමද on off කරගන්නේ කියලා. මේ අලුතෙන් ඇවිල්ලා තියෙන අලුත් මොඩල් එක තමයි දැනට තියෙන siemens කියන්නේ. එතකොට අපි බලමු ඒක අපි on off කරගන්නේ කොහොමද කියලා. අපිට මේකේ දීලා තියෙනවා මෙතන login එකක්. මොකද මේ login එක ඇරියොත් තමයි අපිට මේකෙට දීලා තියෙන මේ key එක මෙන්න මේ key එක දාගන්න පුළුවන් වෙන්නේ on off කරන්න. අපි බලමු ඉස්සෙල්ලාම අපි මේක off කරගන්න. off කරගන්න නම් ඔය කට්ටියට මෙතන පේනවා ඇති මේ කළු පාට පැත්තට අපි select කරගෙන මෙන්න මේ handle එක මේ විදිහට දාගන්න. එතකොට අපි මේ on එකේ තියෙන පැත්තේ තමයි මේක තියෙන්නේ. එතකොට අපි මේ බිඳුව තියෙන පැත්තට මේක මේ අතට දකුණට කරකා ගන්නවා. දකුණට කරකා ගත්තට පස්සේ මේ switchGear එක මෙතනින් විසන්ධි වෙනවා, කට් වෙනවා. ඊට පස්සේ අපි මේකේ ඩෝ එක ගලවනවා නම් අපිට පුළුවන් මේකේ දකුණු පැත්තට දාලා earth එක දැන් මේකේ earth එක කට් කරලා තියෙනවා. එතකොට අපිට පුළුවන් මේක කට් කරන්න ඕනේ earth එක දාගන්න. නැත්නම් මේ earth එකට අපිට මේ key එක දාගන්න බැරි වෙනවා. එතකොට මම කියලා දුන්නේ මේ පළවෙනි switchGear එක. එතකොට මේ තියෙන්නේ ඒ જાතියම switchGear එකක්. ඒ කියන්නේ මේක රින් එකක් විදිහට යන switchGear system එකක්. incoming එක, outgoing එක, transformer එක. එතකොට මේකේ තියෙන්නේ ඒ સિદ્ધාන්තමයි. ඊට පස්සේ අපි තියෙනවා මේ transformer model එක. මේකේ අපිට මොඩියුල් එකක් දීලා තියෙනවා. මේකේ ටෙස්ටින් අපිට බලා ගන්න පුළුවන් මේකේ වෙන ක්‍රියාවලිය. ඊට පස්සේ අපිට මේකේ තියෙනවා මේකේ cooling system එකක් තියෙනවා. මේකේ cooling system එක කියන්නේ මේකේ තියෙනවා FX6 කියන gas එක. මේ gas එක ඇතුලේ තමයි අපේ මේ ඇතුලේ තියෙන on off breaker එක තියෙන්නේ. මොකද ලොකු වාක් එකක් තියෙන නිසා තමයි අපිට මේ FX6 කියන gas එක දීලා තියෙන්නේ. නිෂ්ක්‍රීය වායුවක් තමයි මේක ඇතුලට දාලා තියෙන්නේ. එතකොට අපි බලමු මේ වගේ switchGear එකක් අපි කොහොමද on off කරගන්නේ කියලා. අපි ඉස්සෙල්ලා මේ switchGear එක දැන් මෙතන ඔය කට්ටියට පේනවා ඇති switchGear එක on එකේ තියෙන්නේ. එතකොට අපි කොහොමද මේක කට් කරගන්නේ? ඔය කට්ටියට පේනවා ඇති මෙතන off button එකක් තියෙනවා. මේ පැත්තේ on button එකක් තියෙනවා. එතකොට මේ පැත්තේ off button එක ක්ලික් කරාට පස්සේ අපි මෙතනින් විසන්ධි වෙනවා switchGear එකේ පල්ලයට යන කනෙක්ෂන් එක. නමුත් උඩ පව කට් වෙලා නැහැ, උඩ තියෙනවා. ඊට පස්සේ අපිට earth එක ගහ ගන්න ඕන නම් අපිට මෙතන දකුණු පැත්තේ තියෙන මේ ක්ලික් එකෙන් අපිට මෙහෙම උස්සා ගන්න පුළුවන් ලොක් එක අරගන්න මේක. අරලා අපිට අර ඉස්සෙල්ලා කියලා දුන්න විදිහටම මේක ඕෆ් කරන්න මැනුවල් නෙමෙයි ඔටෝ. එතකොට අපිට මැනුවල් කරන්නත් පුළුවන් මේක. මොකද ඒ විදිහටම ඒ ආකාරයටම මේකෙත් earth එක මේ පැත්තට කඩනවා, වමට කඩනවා, දකුණට ආයෙ නැවත දකුණට කඩන්න ඕනේ අපි ඔන් කරගන්න ඕනේ. එතකොට මේකේ සමහර වෙලාවට මේකේ දීලා තියෙන UPS එකක්. මොකද පව කට් වුණාම සමහර වෙලාවට ඔටෝම මේක ට්‍රිප් වෙනවා. ඉතින් මේ ට්‍රිප් වෙන එක නවත්තන්න තමයි අපිට මේකට UPS එකක් දාලා UPS එක අරා අපි ජෙනිපව හෝ CB පව වෙනකම් මේක අල්ලාගෙන ඉන්න තමයි UPS එකක් දාලා තියෙන්නේ. එතකොට අපිට මේක නැත්තම් වරින් වර අපි switchGear තියලා තියෙන තැන් වලට අපිට යන්න වෙනවා switchGear එක on off කරන්න. ඒ නිසා අපිට UPS එකක් දාලා ඒ විදිහ කරලා තියෙනවා. ඊට පස්සේ අපි on කරගන්න නම් මේ switchGear එක අපි on කරගන්න ඕනේ. මෙතන තියෙනවා කට්ටියට පේනවා ස්පින් ටෙන්ෂන් එක. මේ ස්පින් ටෙන්ෂන් එකට අපි මේ ආකාරයට key එක දාලා අපිට ඒ ස්පින් ටෙන්ෂන් එක තියෙන පැත්තට ස්පින් ටෙන්ෂන් එක කරාට පස්සේ තමයි මෙතනින් on button එක on කරන්නේ.
මේක ඔන් වෙන්න. ඔය කට්ටියට මම මේ කියලා දුන්න දේ පැහැදිලි ඇති. මොකද ඔය කට්ටියට තවත් මොනවද වීඩියෝස් ඉගෙන ගන්න ඕනේ කියලා හිතෙනවනම් මගේ පහළ තියෙන කමෙන්ට් එකට කමෙන්ට් එකක් දාන්න.